සුබ සන්ධ්‍යාවක්. මගේ දුව කලනි හංසිකා අපේ එම දුව නගරේ ඉඳලා ඉන්නේ. අපේ දුවට දැඩි ආසාවක් තිබුණා දකුණු කොරියාවට ගිහිල්ලා විදේශ අධ්‍යාපනය හැදෑරීමට. ඒ ගැන මාත් එක්ක කතා කරද්දි දරුවා සොයා බලලා තියෙනවා මේ මාතර T20 ආයතනය පිළිබඳව. මාත් එක්ක පැවසුවාම අපි T20 ආයතනයට ගියාම ඒ ගැන අපිට විධිමත් පැහැදිලි කිරීමක් කරලා දුන්නා. අපි කොහොමද මේ ආයතනෙත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා නිතරම දැනුවත් කරා ගුත්තික සර්, චතුනි මිස් අපි වෙනුවෙන් දරුවා වෙනුවෙන් විදේශ අධ්‍යාපනයට යන්න සුදුසුකම් හදාගන්නේ කොහොමද කියලා අපි නිරන්තරයෙන් දැනුවත් කරා. දරුවත් එක්ක අපි නිරන්තරයෙන් එකතු වෙලා දරුවට අවශ්‍ය ඩොකියුමන්ට් ටික හදලා දීලා දරුවත් එක්ක ආයතන හා සම්බන්ධ වෙලා නිරන්තරයෙන්ම චතුනි මිස් බුද්ධික සර් එක්ක රාත්‍රී කාලේ වුණත් අපිට දැනුවත් කිරීම නිරන්තරයෙන් සිදු කරා. නිතරම දරුවාට අවශ්‍ය මේ දකුණු කොරියාවේ මේ අධ්‍යාපනය ලැබීමට අවශ්‍ය සුදුසුකම් ටික අපිට කියලා දුන්නා. ඒ වගේම මේ ආයතනය පිළිබඳව අපිට ගොඩක් පැහැදීමක් තියෙන නිසා T20 ආයතනයෙන් මගේ දරුවා කොහොම හරි දකුණු කොරියාව බලා යාමේ සිහිනය සැබෑ කරගත්ත අද දිනේ මම කියන්න කැමති ලංකාව පුරා විහිදී සිටින දකුණු කොරියාව බලා යාමට සිහින දකින හැමෝටම මේ තමන්ගේ සිහිනය සැබෑ කරගන්න මාතර T20 ආයතනය හා සම්බන්ධ වෙලා තමන්ගේ කොරියානු සිහිනය සැබෑ කරගන්න.